කතා කරමු මම මගේ PC එකට SSD එකක් ඉන්ස්ටෝල් කරලා මට වෙච්ච අකරතැබ්බය ගැන. එකටම අපි බලන්න ඕනේ SSD සහ HDD hard disk drive සහ solid state drive අතර තියෙන වෙනස මොකක්ද? ඇයි මේ hard disk වලට වඩා SSD vulnerable? එහෙම නැත්නම් SSD වල trustworthiness එක hard disk වලට වඩා අඩු ඇයි කියලා. ඉතින් අපි බැලුවාම මේ hard disk සහ SSD කියන දෙකම bytes වශයෙන් අපේ data ඒ කියන්නේ එක බිඳුව අගයන් වශයෙන් අපේ තොරතුරු දීර්ඝකාලීනව power එකක් නැති උනත් ස්ටෝර් කරලා තියාගෙන ඉන්නවා කියන duty එක තමයි ඉෂ්ට කරන්නේ. කම්පියුටර් එකක් අස්සේ directly install කරලාගෙන අපේ OS එක game software සහ අපේ file store කරලා තියාගන්න device එක නැත්නම් drive එක තමයි අපි hard disk එකක් නැත්නම් SSD එකක් කියන්නේ. ඉතින් ඇත්තටම දැන්ට අවුරුදු 10කට 20කට වගේ කලින් තිබුණේ hard disk drive විතරයි. ඉතින් ඊට පස්සේ අපිට SSD ආවා, ඊට පස්සේ NVMe මේ වගේ ගොඩාක් technologies අද වෙනකොට ඇවිල්ලා තියෙනවා. ඉතින් මේ hard disk එකක් සහ SSD එකක් අතර තියෙන difference එක hard disk drive එක ඒකේ නමේම තියෙනවා වගේ ඒකේ තියෙන mechanical disk එකක්. මෙන්න මේ වගේ කැරකෙන plate එකක් සහ header එකකින් තමයි ඒකේ magnetic power එකකින් තමයි data read write වෙන්නේ. ඉතින් SSD එක තනිකර NAND chip එකක් කරා තමයි data store කරන්නේ. ඔයාගේ මගේ phone එකේ තියෙන, ඔයාගේ මගේ pen එකේ තියෙන වගේ memory chip එකක තමයි එයා data store කරලා තියාගන්නේ. hard disk එකක සහ SSD එකක තියෙන difference එක මේකයි. ඉතින් ඔන්න ඕක නිසා තමයි අපි hard disk වලට වඩා SSD thousands හොඳයි කියන්නේ. hard disk එක speed එක වගේ at least 5 times faster SSD තමයි අද වෙද්දි ලෝකේ තියෙන්නේ. ඒ කියන්නේ hard disk එක read write speed එක Mbps 110 200 වගේ අතර යනකොට SSD එක 550 1000 සමහර ඒවා 3GB GB 3ක් තප්පරයකට රීඩ් කරන්න පුළුවන් NVMe drives තියෙනවා අද වෙද්දි. ඉතින් ඇත්තටම hard disk වලට සාපේක්ෂව ගත්තාම මේ SSD කෙනෙක් ගොඩක් ඉස්සරහින් ඉන්නවා. නමුත් ඇයි මේ hard disk එක compare කරද්දි මේ SSD වල අපි කියන්නේ අපිට trustworthy කරන්න බෑ. ඒ කියන්නේ SSD hard disk එකට වඩා මේ SSD එකක් destroy වීම නැත්නම් SSD එකේ තියෙන data loss වීමට තියෙන සම්භාවිතාව වැඩි කියලා. ඉතින් ඒකට අපි දැන් එනවා. ඉතින් ඒකට හේතුව තමයි මම කලින් කිව්වේ hard disk එක data storage කරන්නේ magnetic fields පාවිච්චි කරලා mechanical disk එක සහ මේකෙදි store කරන්නේ පුංචි electronic chip එක. ඉතින් ඔයා හිතන්න ඔයාගේ system එකේ power එකේ පොඩි power වෙනසක් සිදු වුණොත් ඔයාගේ hard disk එක ඒකට sensitive නෑ. මොකද hard disk එකේ තියෙන මම කලින් කිව්වේ disk එකක්. මේ disk එක power එකට sensitive නෑ. ඒකේ header එකෙන් තමයි ඒක read write කරන්නේ. එතකොට මේ header එකේ මොකක් හරි damage එකක් නිසා disk එක හීරුනොත් ඇරෙන්න වෙන විදියකින් hard disk එක data damage වෙන්න දෙයක් නැහැ. නමුත් SSD එක chip එක highly voltage sensitive. ඉතින් මේකේ voltage එකේ පොඩි වෙනසක් නිසා පවා මේකේ data සම්පූර්ණ loss වෙලා drive එක නැති වෙලා යන්න තියෙන සම්භාවිතාවය වැඩි. අන්න ඒක තමයි මේ දෙකේ තියෙන ප්‍රධාන ප්‍රශ්නේ. ඉතින් hard disk එකට වඩා SSD එක thousands වගේ speed. නමුත් SSD එකක් hard disk එක compare කරද්දි ගොඩාක් risky වගේ සම්පූර්ණ data hard disk එකක් නැතුව SSD එකක් මත rely වෙන එක. ඒක තමයි අද වෙද්දි ගොඩාක් NAS ඊට පස්සේ servers වගේ තව දුරටත් ගොඩක් වෙලාවට අපි HDD hard disk drives NAS වල කියන්නේ network attached storage වල එහෙම නැත්නම් servers වල අදටත් hard drives use කරන්නේ. ඒ වගේම hard drives ටිකක් cheap මිලෙන් අඩුයි. සාමාන්‍යයෙන් terabytes ගාණක් hard disk ගන්න මුදලට NVMe drive එකක් වගේ 512 එකක් වගේ තමයි ගන්න වෙන්නේ. ඉතින් එහෙම benefit එකකුත් තියෙනවා. නමුත් අර benefit එකක් තියෙනවා. මගේ system එකේ hard disk drive එකක් තමයි දැන් අවුරුදු ගාණක ඉඳලා තිබුණේ. ඉතින් මම මගේ system එක ගොඩක් slow වෙච්ච නිසා සහ මගේ workload එක වැඩි වෙච්ච නිසා මම decide කරා SSD එකට move වෙන්න ඕනි කියලා. ඊට පස්සේ මම Kingston ලගේ 512GB SSD එකක් දරස් එක හරහා මම order කරා. ඉතින් මට SSD එක ලැබුණා. OS එක සම්පූර්ණ මගේ hard disk එකෙන් මම ඒකට migrate කරා. මගේ data මම වෙලාවට copy කරේ නෑ, hard disk එකේම තියාගත්තා. නමුත් මගේ OS එක files වගේ දේවල් මගේ OS එක සහ softwares migrate කරා. ඉතින් OS migration ගැන අපි පස්සේ දවසක් කතා කරමු. OS migrate කරා. ඊට පස්සේ දවස් 3ක් විතර හොඳට වැඩ කරා. ඊට පස්සේ මගේ system එක slow වෙන්න ගත්තා. SSD එකකින් slow වෙන්න බෑනේ. මගේ HDD එක hard disk එකේ තිබුණට වඩා මාර slow වුණා. ඒක restart කරලා බැලුවා. system එක boot වෙන්නේ නැතිව ගියා.
ඊට පස්සේ බලද්දි මම මේ ස්ක්‍රීන්ෂොට් එකක් දානවා සම්පූර්ණ SSD එකේ sectors ගොඩක් damages. මම ඊට පස්සේ කම්පැනි එකත් එක්ක කතා කරලා ඒකට warranty claim කරගත්තා. ඊට පස්සේ මම WD ලගේ SSD එකට තමයි මාරු උනේ. මම කම්පැනි එකට කතා කරාම නම් කිව්වේ ඒගොල්ලන්ගේ බැච් එකේ ඒ කියන්නේ මේ ප්‍රොඩක්ට් සීරීස් එකේ තව ඩැමේජ් වෙච්ච SSDs තිබුණා කියලා. කොහොම වෙතත් ඉතින් මගේ hard disk එක මම අවුරුදු ගාණක් තිස්සේ use කරා කිසිම data වලට හානියක් වුණේ නැහැ. SSD එකක් නිසා මට දවස් 3ක් ඇතුළත මගේ සේරම OS එකේ තිබිච්ච data, මගේ customize settings, මගේ softwares වල settings, ඊට පස්සේ configurations වගේ හැමදේම මට loss වුණා. ඉතින් මම සමහර purchase කරලා අරන් තිබිච්ච software වගේ ඒවා product එක පාමට loss වුණා. ආයි purchase කරගන්න සිද්ධ වෙන තරමටම මගේ system data loss එක වුණා. මට අද වීඩියෝ එකෙන් කියන්න ඕනි වෙන්නේ ඔයා SSD එකට යනවා නම් hard disk එක ඉඳලා ඔයා precautions ගන්න ඕනි මොනවද සහ SSD එකක් තෝරා ගැනීමේදී සැලකිලිමත් විය යුතු කරුණු ටිකක් මගේ experience එකෙන් මගේ experience එකෙන් ගත්තාම මම පළවෙනියටම ගත්තේ Kingston drive එකක්. Kingston කියන්නේ හොඳ brand එකක්. නමුත් මම දෙවෙනි drive එක විදියට මගේ warranty claim එක විදියට 480GB 480GB WD drive එකක් ගත්තා. මම ඇත්තටම WD drive එකේ එකම මිලට මට GB 32ක් පාඩුයි. අරක 512 මේක 480GB. නමුත් ඒ GB 32ට මම හිතන විදිහට මගේ හරියටම මම කියන්නේ නැහැ Kingston drives හොඳ නැත්තේ නෑ. නමුත් WD එකට සාපේක්ෂව Kingston එකේ මොනවා හරි ප්‍රශ්න තිබිලා තියෙනවා. ඉතින් මගේ hard disk එක දැන් අවුරුදු ගාණක් තිස්සේ පාවිච්චි කරන hard disk එකත් WD කියලා මතක් කරන්න ඕනි. මම මේ කිසිම brand එකක් promote කරන්නේ නැහැ. නමුත් මගේ experience එකෙන් මම අවුරුදු ගාණක් තිස්සේ computers පාවිච්චි කරන experience එකෙන් මම කියන්නේ WD Samsung වගේ brand superior. දැන් NVMe drives වගේ ගියාම අංක 1 ඉන්නේ Samsung Evo කියන NVMe brand එක. M.2 SSD ඒ වගේ ඒවට. ඉතින් ඒක හින්දා ඔයා drive එකක් තෝරගatti අනිවාර්යෙන් ඒකේ warranty period එක ඊට පස්සේ ඒක මොන brand එකේද මේ brand එකට කොච්චර reputation එකක් තියෙනවද කියන එක බලන්න ඕනි. ඊළඟට බලන්න ඕනි දේ තමයි මේ product එක original ද fake ද කියලා. මම පස්සේ හොයලා බලද්දි මම මේ purchase කළ දීච්ච SSD එක KC600 වගේ තමයි මට මතක කියන batch එකේ product එක. ඉතින් ඒ batch එක original product එකක් නෙමෙයි. Kingston ලගේ Kingston ලම තමයි හදන්නේ. නමුත් ඒගොල්ලන්ගේ high quality product එක නෙමෙයි. ඒක පොඩි price difference එකකින් ඒගොල්ලන්ගේ මට හරියටම මතක නෑ 400 අගට තියෙනවා මතකයි. අන්න ඒ product batch එකේ product quality එකෙන් ඉහළයි. මේ KC600 කියන batch එකේ product වල quality එක අඩු වෙන එක අපි කිව්වොත් අර එක test එකක් වගේ fail වෙච්ච products පොඩි මිල අඩු කිරීමක් යටතේ තමයි ඒගොල්ලෝ දීලා තියෙන්නේ. ඉතින් මම දරාස් එකෙන් purchase කරද්දි මේක බලපු නැති එක මට පොඩි ප්‍රශ්නයක් වුණා. ඉතින් ඒක නිසා තමයි මගේ data loss වුනේ. ඉතින් මම වැදගත්ම දේ මගෙන් share experience එක share කරගන්න ඕනේ. ඔයා SSD එකක් ඔයාගේ system එකේ use කරනවා නම් අනිවාර්යෙන් ඔයාගේ important data ඔයාට fastest access කරන්න ඕනේ නැති ඔයාගේ photos, videos, projects වගේ දේවල් වලට computer එක load වෙන්න ඔයාගේ load time එකට බලපාන්නේ නැති files, ඊට පස්සේ ඔයාගේ software වල configuration files වගේ ඒවා වල backup එකක් හරි hard disk drive එක store කරලා තියාගන්න ඔයාට පස්සේ කවදා හරි දවසක ඔයා thanks කරයි මට මම එහෙම කිව්වා කියලා. මොකද SSD එකට වඩා ඇත්තටම hard disk එක reliability එක වැඩි. ඔයාට hard disk එකක් මත SSD එකට වඩා rely වෙන්න පුළුවන්. ඔයා speed එක මත focus කරද්දී තමයි ඔයා අනිවාර්යෙන් SSD එකට යන්න ඕනේ. ඉතින් අද තියෙන technology අද තියෙන softwares වල බර ඒවයි size එකත් එක්ක බැලුවාම අද ඔයාට තියෙන Windows 10 වලම size එක ඒක use කරන RAM එක ඒකේ load time එක ගත්තාම අනිවාර්යෙන් SSD එකක් ඕනි. SSD එකක් නැතුව අද computer එකක් run කරනවා නම් ඔයාට සාමාන්‍යයෙන් office වැඩවලට study වැඩවලට වගේ අවුලක් නැහැ. නමුත් ඒකටත් දැන් මදි වේගෙන යනවා Windows 11 වගේ පාවිච්චි කරනවට අනිවාර්යෙන් SSD එකක් ඕනි. නමුත් ඔයාගේ imported data අනිවාර්යෙන් SSD එක නැතුව hard disk එක copy එකක් හරි තියාගන්න ඕනේ. ඉතින් finally කියන්නේ ඔයාට පුළුවන් නම් NAS එකක් එහෙම නැත්නම් cloud storage එකක් purchase කළා වගේ highly valuable data ඒවයි ගබඩා කරලා තියන්න. ඒ වගේම ඒක අනිවාර්යයෙන්ම ඔයාලා NAS එකක් පාවිච්චි කරනවා. ඒකට UPS එකක් පාවිච්චි කරන්න. ඒ වගේම ඒක surge protection එකක් දැන් වැස්සක් වගේ එනවනම් ඔයාට sure නැත්නම් වගේ UPS එක vulnerable ද කියලා NAS එක off කරලා main system එකෙන් අයින් කරලා තියන්න. එතකොට හදිස්සි හරි අකුණකින් වගේ ඔයාගේ main system එක සම්පූර්ණ loss වුණත්
ඔයාට NAS එකෙන් ආයි data ටික backup කරගන්න පුළුවන්. ඉතින් ඔන්න ඔය ටික තමයි මට අද share කරගන්න ඕනේ මගේ experience එකත් එක්ක. ඉතින් මට කලින් කිව්වා වගේ ඔයාට SSD එකක් buy කරන්න එපා කියලා thumbnail එකේ දකින්න ඇති. ඒකෙන් මම අදහස් කරේ මේ වගේ fault drives buy කරලා ඔයාගේ සම්පූර්ණ resources money සහ ඔයාගේ data නැති කරගන්න එපා කියන එක. ඉතින් මේ වගේ වීඩියෝ බලන්න ඕන අපේ channel එකට subscribe කරන්න අනිවාර්යෙන්ම bell icon එක click කරොත් තමයි වීඩියෝ එකක් දාපු ගමන් notification එකක් එන්නේ. වීඩියෝ එකට කැමති නම් like කරන්න, අකමැති නම් dislike කරන්න. ඔයාටත් මේ වගේ experience වෙලා තියෙනවා නම් ඔයා මේ වෙද්දි SSD එකද hard disk එකද පාවිච්චි කරන්නේ ඒ වගේ විස්තර සහ වගේ experience වගේ දේවල් ඒ වගේම වගේ විශේෂයෙන්ම වගේ ප්‍රශ්න ගැටලු comment කරන්න. අපේ WhatsApp channel එකක් තියෙනවා. ඒකටත් ඔයාලට join වෙලා ඉන්න පුළුවන්. ඒක follow කරලා ඒ වගේම අපිට WhatsApp message එකක් දාන්න ඔයාලට මොනවා හරි ප්‍රශ්නයක් තියෙනවා නම්. ඉතින් මගේ වීඩියෝ එක දකින්න ඇති ඇඩ්වර්ටයිස්මන්ට් එක Dream Loan Calculator කියලා app එකක් ගැන. ඉතින් මේ Dream Loan Calculator කියන app එකෙන් ඔයාලට දැන් ඔයාගේ loan සම්බන්ධ සියලුම calculation නොමිලේ කරගන්න පුළුවන්. highly fastest way එකකින්. අර කලින් වගේ ලොකු ගණන් ලියලා හදා ඉන්න ඕනේ නැහැ. ක්ෂණිකව drag and drop click the calculate button. ඉතින් මේ app එක download කරලා ඒකත් experience කරන්න කියලා බලන ගම අදට ගිහිල්ලා නම් ආයෙත් වීඩියෝ එකකින් හම්බෙමු. ජය වේවා ඔයගොල්ලෝ හැමෝටම මෙතක.